චොක්ලට් ගොඩක් ලංකාවට ගෙනාවොත් රේගුවෙන් ඉවත් කරයි. ඩියුටි ෆ්‍රී එකේ මේ දවස්වල මිල ගණන් කොහොමද? කතා කරමු ලංකාවේ දිනපොතෙන් ඒ ගැන. සුබම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා ලංකාවේ දිනපොතත් එක්ක එකතු වෙලා ඉන්න දෙස් විදෙස් ඔබ සියලුම දෙනා. පසුගිය දිනවල අපි විසින් නිකුත් කර රට බීම කොපමණ ප්‍රමාණයක් ලංකාවට ගේන්න පුළුවන්ද සහ ලංකාවේ කටුනායක ජාත්‍යන්තර ගුවන්තොටුපොළේ ඩියුටි ෆ්‍රී එකේ රට බීම වල මිල ගණන් පිළිබඳව වීඩියෝ එකකින් ගොඩක් දෙනෙක් ප්‍රශ්න කරලා තියුණු දෙයක් තමයි ලංකාවට චොක්ලටුත් ගේනකොට ගොඩක් ගෙනාවොත් රේගුවෙන් ඉවත් කරයිද? ඒ වගේම මිල ගණන් ලබා දෙන්න කියලා. ඒ සඳහා පිළිතුර මෙන්න අද මෙලෙස දිගහරිනවා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් පුංචි ඉල්ලීමක් කරනවා. මේ ආකාරයෙන් විදෙස් ඔබට සහ ලංකාවෙන් එතර යන්න ඉන්න ඔබට අවශ්‍ය ගුවන් තොටුපොළ තොරතුරු, ලෝක වෙළඳපොළ තොරතුරු, ඒ වගේම විදෙස් විනිමය වෙළඳපොළ පිළිබඳව තොරතුරු ලබා දෙන ලංකාවේ දිනපොත සබ්ස්ක්‍රයිබ් කරන්න කියන පුංචි ඉල්ලීම කරන ගමන් ආරම්භ කරමු මෙලෙස වීඩියෝ එක. පළමුවෙන්ම අපි කතා කරන්නේ චොක්ලට් ගොඩක් ගෙනාවොත් රේගුවෙන් ඉවත් කරයිද කියන දේ. රේගු නීතියට අනුව ලංකාවට ආහාර ද්‍රව්‍ය, ටොෆි චොක්ලට් ඇතුළු විවිධ ආහාර ද්‍රව්‍ය එක් වර්ගයකින් ගේන්න පුළුවන් කිලෝ 5ක් පමණයි කියලා තමයි සඳහන් වෙන්නේ. නමුත් විදෙස් රටක සේවය කරලා එන ඔබ ඇතැම් විට ටොෆි චොක්ලට් කිලෝ 5කට වැඩිය ගෙන එන්න පුළුවන්. අපි පෙර වීඩියෝ එකෙන් සඳහන් කරා වගේ ඇතැම් ගෘහ සේවයේ ඉන්න අම්මාවරු සහ පියවරුන්ට විශේෂයෙන් මැද පෙරදිග රටවල ඔවුන්ට හම්බ වෙනවා සීනි හාම්පුතාලගෙන් කිලෝ 40 50 ආදී ලෙස බෑග්, ඒ වගේම පරිප්පු පිටි ආදී ලෙස මේ දේවල් ඔවුන් කාගෝ මගින් රැගෙන එනවා. ඒවට ඉතින් රේගුවෙන් සහනයක් ලැබෙනවා. මොකද වෙළඳාමකට නෙවෙයි ගේන්නේ කියලා අපි භාණ්ඩ නිදහස් කරගන්න ගියාම ඔවුන්ට ඒ පිළිබඳව දැනෙනවා. එබැවින් එවැනි අවස්ථාවක වෙළඳාමකට නොවන නිසා ඒ සහනය ලැබෙනවා. එම දේම මේ ටොපි චොක්ලට් වලටත් අදාළයි. විශාල වශයෙන් ටොපි චොක්ලට් වැඩි වශයෙන් ටොපි චොක්ලට් ගේන්නේ අපි ලංකාවට එද්දි ගේන මේන් ලැගේජ් එකේ. මොකද කාගෝ දැම්මොත් ගොඩක් දුරට ටොපි චොක්ලට් දිය වෙලා යනවා. ඒ නිසා චොක්ලට් එහෙම ගොඩක් වෙලාවට මේන් ලැගේජ් එකේ තමයි අරගෙන එන්නේ. ඒ වගේම එය හෑන්ඩ් ලැගේජ් එකේ චොක්ලට් වර්ග ගෙන එන්න පුළුවන්. ඒ දේ දැනුවත් කරමින් කැඩ්බරි ග්‍රෑම් 300 චොක්ලට් එක තියෙනවා ඩොලර් 9යි. ස්නිකර්ස් තියෙනවා පවුච් එක, මිනි පවුච් එක මේක ග්‍රෑම් 500කින් යුක්තයි ඩොලර් 15යි. ඔන්න කිට් කැට් වලට ප්‍රොමෝෂන් එකක් තියෙනවා two finger outer gram 745ක් තියෙන එක මේක ඩොලර් 27ක් වෙනවා. තුනක් ගත්තොත් දෙකකට ගෙවලා ගන්න පුළුවන්. ඒ කියන්නේ ඩොලර් 54කට මේවා තුනක් ගන්න පුළුවන්. නමුත් මෙවැනි චොක්ලට් යුරෝපීය මෙන්ම මැද පෙරදිගත් ප්‍රොමෝෂන් කාලවලට ගොඩක් අඩුවට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. නමුත් එලෙස ගේන්න නොහැකි අයට, මොකද මම පෙර කිව්වා වගේම බෑග් එකේ සීමිත ඉඩ ප්‍රමාණයක් තියෙන්නේ ගුවන් මගින් එද්දි. එවැනි තත්ත්වයක් තුළ ටොපි චොක්ලට් පමණක් නෙවෙයි ඇඳුම් ආයිත්තම් සපත්තු ආදී ලෙස නිවසේ ඉන්න තමන්ගේ ඥාතීන්ට ගෙනෙද්දි ටොපි චොක්ලට් ගේන්න ඉඩ මදි වෙන්න පුළුවන්. එවැනි අයට කටුනායක ජාත්‍යන්තර ගුවන්තොටුපොළෙන් මිලදී ගන්නවා. එවැනි අයට තමයි වඩාත්ම මේ දේ වැදගත්. ඒ වගේම මිල සංසන්දනය කරන එකට උනත් මේ තොරතුරු අනිවාර්යෙන් වැදගත් වෙයි කියලා හිතනවා. අපි ඊළඟට බලමු ටොබ්ලරෝන් ග්‍රෑම් 50 ඩොලර් 3යි, මාස් මිනි පවුච් එක තියෙනවා ග්‍රෑම් 500යි ඩොලර් 15යි, කැඩ්බරි තියෙනවා ග්‍රෑම් 300යි, dairy milk fruit and nut tablet එක ඩොලර් 9ක් වෙනවා. මේ ඩොලර් අගයන්ගෙන් සඳහන් කරද්දි විශේෂයෙන් ගෘහ සේවයේ ඉන්න අම්මාවරු අහනවා අපේ රටේ මුදලින් ගෙවන්න බැයිද ලංකාවේ රුපියල් වලින් ගෙවලා ගන්න බැයිද කියලා. ඇත්තටම ඩියුටි ෆ්‍රී එකෙන් ලංකාවේ ඩියුටි ෆ්‍රී එකෙන් විදෙස් ඕනෑම මුදලකින් ගෙවලා ගන්න පුළුවන්. ලංකාවේ රුපියල් වලින් ගෙවලා ගන්න බැහැ. නමුත් ඔබට ATM card පත තියෙනවා නම් ලංකාවේ රුපියල් ගිණුමෙන් කැපෙන්න ගෙවලා ගන්න පුළුවන්. නැත්තම් රුපියල් මගින් ඩියුටි ෆ්‍රී එකෙන් ගනුදෙනු කරන්න බැහැ. ඒ වගේම සඳහන් කරන්න ඕනේ ඔබ ඩොලර් නැත් වෙනත් මුදලකින් ගනුදෙනු කරනවා නම් අනිවාර්යෙන් විනිමය අනුපාතය පිළිබඳව සැලකිල්ලක් ගන්න, නැත්තම් ඔබට අවාසිදායක තත්ත්වයක් තියෙනවා. ඒ කාරණයත් ඔබට දැනුවත් කරමින් මෙන්න මිල්කා එක තියෙනවා ග්‍රෑම් 270යි, ට්‍රැවල් එක්ස්ක්ලූසිව් චොක්ලට් එකක් ඩොලර් 9යි. ඒ වගේම කිට් කැට් මිනි ස්නැක් බෑග් එක ග්‍රෑම් 217යි ඩොලර් 10යි. ඩොලර් 10ක් කියන්නේ ආසන්න වශයෙන් ලංකාවේ දැන් ඩොලර් එක විකුණුම් මිල 302යි. රුපියල් 3200ක් වෙනවා මේ පැක් එකක් ගනිද්දි. නමුත් මැද පෙරදිග රටවල ලුලු එකේ අන්සාර් එකේ ප්‍රොමෝෂන් එක දානවා රියාල් 10යි රියාල් 12යි මේ පැකට් එකක්. ඒ වගේම ඔන්න රිටර් ස්පෝට් එකට 50%ක ඔෆ් එකක් දීලා තිනවා. ඩොලර් 10ට තිබ්බේ ඩොලර් 5යි මේ ග්‍රෑම් 250 පවුච් එක. බවුන්ටි මිනි පවුච් එක තියෙනවා ග්‍රෑම් 500යි ඩොලර් 15යි. ටොබ්ලරෝන් පැරලයින් ග්‍රෑම් 380යි ඩොලර් 19.50යි වෙන්නේ 25%ක වට්ටමක් දීලා තමයි ඒ අගය. ටොබ්ලරෝන් මිල්ක් ගෝල්ඩ් ග්‍රෑම් 100 තියෙනවා මේක ඩොලර් 4යි. මිල්කා. හේසල්නට් ග්‍රෑම් 270යි $9යි. කැඩ්බරි ග්‍රෑම් 300යි $8යි. කැඩ්බරි ඔරියෝ බාර් එක තියෙනවා, ඒකත් ග්‍රෑම් 300යි $9යි. හතරක් ගත්තොත් තුනකට ගෙවලා ගන්න පුළුවන්. කින්ඩර් බියුනෝ වයිට් ග්‍රෑම් 312යි $13යි. මිල්කා ඔරියෝ ටැබ්ලට් එක මේකත් ග්‍රෑම් 300යි $8යි. මිල්කා ග්‍රෑම් 280 මේක $8යි. මිල්කා හෝල් ආමන්ඩ් ග්‍රෑම් 270 තියෙන $8යි. හතරක් ගත්තොත් තුනකට ගෙවලා ගන්න පුළුවන් ප්‍රොමෝෂන් එක තියෙනවා. කැඩ්බරි කැරමල් චුන්ක්ස් එක තියෙනවා ග්‍රෑම් 300යි $14යි. කැඩ්බරි ඩේරි මිල්ක් හෝල් නට් ටැබ්ලට් එක තියෙනවා ග්‍රෑම් 300යි $9යි. ගෝල්ඩ් බාර් මිල්ක් ග්‍රෑම් 300 $16යි. කිට් කැට් ෆෝර් ෆින්ගර් අවුටර් එක තියෙනවා ග්‍රෑම් 996යි. ආසන්න වශයෙන් කිලෝ එකක් තියෙනවා මේකේ $39යි. තුනක් ගත්තොත් දෙකකට ගෙවලා තුනක් ගෙදර රැගෙන යාමේ හැකියාව තියෙනවා. මේ දවස්වල ප්‍රොමෝෂන් එක තියෙනවා. ස්නිකර්ස් මිනි බෑග් එක තියෙනවා ග්‍රෑම් 333යි $10යි. ඒ වගේම Toblerone Tiny Mono Crunchy Almond එක තියෙනවා ග්‍රෑම් 256යි $16යි. තුනක් ගත්තොත් දෙකකට ගෙවලා ගන්න පුළුවන්. Kit Kat mini travel sharing bag එක ග්‍රෑම් 500ක් තියෙනවා මේකේ ග්‍රෑම් 517ක් ඇත්ත වශයෙන්ම $21යි. Toblerone Tiny Almond Mix එක තියෙනවා ග්‍රෑම් 256යි $16යි. තුනක් අරගෙන දෙකකට ගෙවලා ගන්න පුළුවන්. ඒකටත් ප්‍රොමෝෂන් එක තියෙනවා. M&M's Crispy Box එක තියෙනවා ග්‍රෑම් 150යි $7යි. ඒ වගේම Milka Whole Hazelnut Tablet එක තියෙනවා ග්‍රෑම් 270යි මේ චොක්ලට් එකේ $7යි. හතරක් ගන්න අයන්ට තුනකට විතරක් ගෙවලා හතරක් ගෙදර අරගෙන යන්න පුළුවන්. Lindt Gold Bar Milk Hazelnut gram 300 තියෙනවා $16යි. ඒ වගේම මාස් පවුච් එක තියෙනවා ග්‍රෑම් 650යි $21යි. Ritter Sport Dark Whole Hazelnut gram 100 තියෙනවා $3යි. ඒ වගේම මාස් මිනි බෑග් එක තියෙනවා 333යි ග්‍රෑම්. ඒක $10කට ඔබට මිලදී ගන්න පුළුවන්. ඒ වගේම Cadbury Dairy Milk pouch එක තියෙනවා ග්‍රෑම් 300යි $14යි. Toblerone Tiny Classic Mix Bag එක තියෙනවා ග්‍රෑම් 256යි $16යි. තුනක් ගන්න අයන්ට දෙකකට ගෙවලා ගන්න පුළුවන්. Milka Mini Supreme gram 450 තියෙනවා $17යි. දැන් $11.90යි වෙන්නේ. 30ක වට්ටම ඔබට මේ දවස්වල ලබා දීලා තිනවා. Cadbury Dairy Milk pouch gram 300 තියෙනවා $14යි. ඒ වගේම Toblerone Tiny Classic එක තියෙනවා ග්‍රෑම් 256යි මේක. තුනක් ගත්තොත් දෙකකට ගෙවලා ගන්න පුළුවන්. එකක් $16යි. ඒ වගේම ඔන්න මිල්කා එකට තියෙනවා 30ක වට්ටමක්. මිල්කා මිනි සුප්‍රීම් ග්‍රෑම් 450 $14 තිබ්බේ දැන් $11.90යි. ඒ වගේම මිල්කා චොක්ලට් තියෙනවා ස්විං බිස්කට් එක ටැබ්ලට් එක මේක ග්‍රෑම් 300යි. හතරක් අරගෙන තුනකට විතරක් ගෙවලා ගන්න පුළුවන් $8යි එකක්. ඒ වගේම ට්‍රැවල් එක්ස්ක්ලූසිව් ට්විස්ට් මිනි බෑග් එක තියෙනවා ග්‍රෑම් 333යි $10යි. ඒ වගේම ඔන්න 20ක වට්ටමක් දෙනවා කින්ඩර් බියුනෝ එකට. කින්ඩර් බියුනෝ මිනි ග්‍රෑම් 400 $15ට තිබ්බේ දැන් වට්ටම යටතේ 125ක් 120ක් හම්බ වෙලා $12යි. Travel exclusive travel collection Dairy Milk එක තියෙනවා කැඩ්බරි ට්‍රැවල් කලෙක්ෂන් ග්‍රෑම් 495ක් තියෙනවා මේකේ $22යි. Toblerone මේකේ ග්‍රෑම් 360ක් තියෙනවා $17යි. ඒ වගේම ෆෙරේරෝ කලෙක්ෂන් එකේ ග්‍රෑම් 269යි $20ට තිබ්බේ දැන් $16යි. මෝල්ටස් එක තියෙනවා තුනක් අරගෙන දෙකකට ගෙවලා ගන්න පුළුවන්. ෆැමිලි සයිස් එක $10යි වෙන්නේ ග්‍රෑම් 273යි එක පැකට් එකක තියෙන්නේ. Toblerone milk chocolate gram 360 $17යි. ඒ වගේම මිල්කා නටි චොකෝ වේෆර් ග්‍රෑම් 270ක් තියෙනවා. හතරක් ගන්න යන්න තුනකට ගෙවලා ගන්න පුළුවන් එකක් $8යි. ඒ වගේම රිටර් ස්පෝට් වයිට් හෝල් හෙසල්නට් ග්‍රෑම් 100 $3ක් වෙනවා. මිල්කා මේ පවුච් එක ග්‍රෑම් 405කින් යුක්තයි $16යි. දෙකක් ගත්තොත් 130යි වට්ටම. ආෆ්ටර් එයිට් චොක්ලට් එක තියෙන බොක්ස් එක ග්‍රෑම් 400කින් යුක්තයි $14යි. Toblerone fruit and nut chocolate gram 360යි රෝස පාට දවටනෙන් එන්නේ $17ක් වෙනවා. Cadbury Dairy Milk whole nut gram 45යි $3යි. M&M's crispy pouch එක තියෙනවා ප්‍රමාණ දෙකකින් එනවා ආරම්භය $7යි. ඒ වගේම Kinder chocolate තියෙනවා ග්‍රෑම් 400 $13යි. Lindt assorted Napoleon carrier box එක ග්‍රෑම් 500ක් තියෙනවා $37යි. Cadbury Dairy Milk fruit and nut එක ග්‍රෑම් 49යි $3යි. ඊට අමතරව M&M's ලගේ ඔන්න ග්‍රෑම් 310ක් තියෙනවා $10යි. Toblerone white එක තියෙනවා ග්‍රෑම් 256කින් යුක්ත බොක්ස් එකක් තුනක් අරන් දෙකකට ගෙවලා ගන්න පුළුවන් එකක් $16යි. මාස් ලගේ මිනි බෑග් එක තියෙනවා මේ සැරේ ප්‍රොමෝෂන් එක නෑ ග්‍රෑම් 500 බෑග් එක $15යි. තවත් චොක්ලට් වර්ග රාශියක් ඔබට ඉදිරි සතිවල එන ඔබට මිලදී ගන්න පුළුවන්. ඔබ ඉන්න රටේ මේ දවස්වල යන ප්‍රොමෝෂන් මොනවද? ලංකාවේ ඩියුටි ෆ්‍රී එකේ මේ මිල ගණනුත් බලලා ඔබට වාසි සහගත ලෙස ඒ වගේම නිවසේ ඉන්න හැමෝටම සහ ඔබේ මිතුරන්ට අවශ්‍ය වන දේවල්. ගන්න කොතනද හොඳම තැන කියන දේ ඔබට තමයි තීරණය කරන්න පුළුවන්. ඒ සඳහා අවශ්‍ය තොරතුරු ලංකාවේ දිනපොතෙන් මේ ආකාරයට එදත් අදත් හෙටත් ලබා දෙන්න ඔබ වෙනුවෙන් බැඳී සිටිනවා. ඒ කාරණයත් මතක් කරමින් ඒ වගේම තවත් පුංචි ඉල්ලීමක් කරනවා. තවමත් ලංකාවේ දිනපොත සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. මේ දේ නොදන්න ඔබේ යාළුවට ෂෙයා කරන්න. ඊටත් අමතරව මේ තිරයේ දිස්වන අංකයෙන් 075 32 52 72 5 කියන අංකයෙන් අපේ WhatsApp සමූහයට එකතු වෙන්න, ඔබේ පණිවිඩය යොමු කරන්න, ඔබට තියෙන ගැටලු යොමු කරන්න අපේ WhatsApp සමූහයේ ලෝකේ පුරා විසිරුණු සහෝදරයින් රාශියක් එකතු වෙලා ඉන්නවා. ඉතින් අපි සහෝදරයින් වගේ එක ලෙස එක් අයගේ ගැටලුවක් තමන්ගේ අත්දැකීම් මත කතා කරන ඔබට අවශ්‍ය ඔබටත් වඩා සුදුසු තෝතැන්නක් ලංකාවේ දිනපොත WhatsApp සමූහය. ඒටත් එකතු වෙන්න කියන ඉල්ලීම කරන ගමන් යළිත් හෙට දිනේ හමු වෙනතුරු ඔබට සුබම සුබ දවසක් ප්‍රාර්ථනා කරමින් සමුගන්නම්. ඔබට ජය.